මුළු ලංකාවෙම ළමයි මේ පාර ලක්ෂ 3ක විතර ප්‍රමාණයක් උසස් පෙළ විභාගෙ ලියනවා. ඉතින් ලංකාවේ සියලු පැතිවල ඉන්න විෂය භේදයකින් තොරව ඕනම විෂයක් කරන සියලුම ළමයි වෙනුවෙන් අපි ආවා අද නුවර දළදා මාලිගාවට. ඉතින් සියලුම රැකවරණය ලැබෙන්න ඕනි මේගොල්ලන්ට විභාගය ඉවර වෙනකන් මුළුමනින්ම ජය ගන්න පුළුවන් වෙන ඕන විභාගයේ හිතන පතන විදිහටම ඒ ආශිර්වාදය ගන්න අපි අද ආවේ. ඉතින් හැම දෙනාටම ජයග්‍රාහී විදිහට ඉවර කරන්න පුළුවන් වෙන්න කියන එක තමයි අපේ එකම ප්‍රාර්ථනාව. ඉතින් සියලු දෙනාටම ජය වේවා. මේ පාර එක්සෑම් එක ලියන සියලුම ළමයි වෙනුවෙන් අපි ඇවිල්ලා ඉන්නේ. එතකොට පන්ති භේදයක් නෑ, විෂය භේදයක් නෑ. මොන විෂයෙන් ඔයා උසස් පෙළ ලිව්වත් ඔයාලා වෙනුවෙන් ප්‍රාර්ථනා කරගන්න ඇවිල්ලා තියෙන්නේ. ජය වේවා, පරිස්සමට එක්සෑම් එක ලියන්න පුළුවන් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ ආශිර්වාදය අරන් එන්න පරිස්සමෙන් එක්සෑම් එක ලියන්න.